ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපේ අඹ ගහ. ඉතින් මේ අඹ ගහේ ගෙඩි ඇවිල්ලා තිබ්බා. ඉතින් මේ කලත කරමු. ඒක වෙන්න ඕනේ. ඉතින් මේ ගෙඩි ටික කැඩුවා අපි. කඩලා ඉවර වුණා. ඉතින් කඩලා ඊට පස්සේ ඉදවන්න සමහරක් ඒවා ඉදිලා තිබ්බා. අපි අච්චාරු දාලා කෑවා. ඉතින් මම හිතුවා අදත් ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්න කියලා මේ පිළිබඳ. ඉතින් කොහොමද රසද කියලා. මේ තියෙන්නේ මේ ගහෙන්ම කඩාගත්තු අඹ. කොහොමද? හොඳයි නේද? තවත් මේ පැත්තෙන් මල් එනවා. ඉතින් ඔන්න යාළුවනේ මේ තියෙන්නේ අඹ දාලා තිබ්බ බකට් එක. ගොඩක් කට්ටියට නෑදෑයන්ට දන්න ඒ අහල පනින ගෙවල් වලට බෙදලා දැන් අපි ඉවර ටිකක් තියෙනවා. ඉතින් මේකත් එක ගෙඩියක් මේක ඉදිලා තියෙන්නේ. අපි එහෙනම් මේක සිලෙක්ට් කරගෙන මේ යට තව තියෙනවා යට ටිකක්. ඉතින් මේක දාලා කාලා බලමු. හරි. මේ තියෙන්නේ මම ගත්තු අඹ ගෙඩිය. ඉතින් අපි දැන් යන් ගේ ඇතුළට. අර විදපු මෙතන විදපු පාර මේ මේක විදපු පාර මේ. චීස් වගේ නේ. ඔව්. දැක්කනේ. ප්ලේට් එකේ. ඒකේ පාරත් හිටිනවද? ප්ලේට් එකේ..